ආයුබෝවන් කට්ටිය හැමෝටම. ඔය කට්ටිය ලින්ක් එකෙන් ආපුවාම මෙන්න මේ වෙබ්සයිට් එකට තමයි රීඩිරෙක්ට් වෙන්නේ. මේ කම්පිටිෂන් එකේ රූල්ස් ඔය කට්ටියට බලා ගන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා. ඊට අමතරව අපි මේක ට්‍රාන්ස්ලේෂන් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔය කට්ටිය මේ කම්පිටිෂන් එකට රෙජිස්ටර් වෙන්න මෙන්න මේ රෙජිස්ටර් නව් කියන බටන් එක ක්ලික් කරන්න. මේ කම්පිටිෂන් එක ස්ටාර්ට් වෙන්නේ ජනවාරි 12 වෙනිදා. උදේ 5:35ට තමයි මේ කම්පිටිෂන් එක ස්ටාර්ට් වෙන්නේ. ඒ වගේම ජනවාරි 21 වෙනිදා පාන්දර 5:25 වෙනකන් මේ කම්පිටිෂන් එක තියෙනවා. ඉතින් මේ ඉවෙන්ට් එකට ජොයින් පාටිසිපේට් වෙන්න ඔයාලා මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ එන ෆෝම් එක. මෙන්න මෙතන ඔයාගේ ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි ඊමේල් ඇඩ්‍රස් එකයි නික්නේම් එකක් දාන්න. ඊට පස්සේ මෙතන ෆෝන් නම්බර් එක ගහන්න. ඊට පස්සේ මෙතන මේ රීකැප්චා එකේ මෙතන තියෙන අගයන් දෙක එකතු කරලා ඒ දෙකේ එකතුව දාන්න. මෙතන 16යි 4යි නම් 20යි කියලා දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන I have read and agreed to your privacy policies and terms and conditions කියන එක ටික් එක ඔන් කරලා sign up දෙන්න. මේක sign up දුන්නාම ඔයාලගේ මේල් බොක්ස් එකට ඔයාලට මේල් එකක් එනවා. මෙන්න මේ විදිහට no reply කියලා. මේකේ තියෙනවා කට්ටියගේ MT5 එකේ login details. ඉතින් මේ details එක්ක ඔයාලා යන්න MT5 එකට, MT5 එකට ගිහිල්ලා new accounts වලට ගිහිල්ලා search කරන්න ලන්ඩන් කියලා. ලන්ඩන් කියලා සර්ච් කරපුවාම London Trading Index Limited කියලා එකක් එනවා. මේක ක්ලික් කරලා ඔය කට්ටියට දීලා තියෙන account එකේ login එකයි password එකයි දුන්නාම ඔය කට්ටියව ඒ කට්ටියගේ ඩෙමෝ account එකට රෙජිස්ටර් වෙනවා. මේක ඩොලර් 10,000ක ඩෙමෝ කම්පිටිෂන් එකක්. ඉතින් දැන් අපි අවුරුදු 3ක් තිස්සේ ඔය කට්ටියට එන කම්පිටිෂන්ස් හඳුන්වා දෙනවා. පහුගිය දවස්වල තිබිච්ච සයිලොස්ටර් කම්පිටිෂන් එකෙනුත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් වලින් ලොකු ප්‍රමාණයක් හම්බුනේ. ඉතින් මේ කට්ටියටමයි ගෝල්ඩ් එකේ තියෙන සිග්නල්ස් බලලා මේ ට්‍රේඩ් දාන්න පුළුවන්. අපේ YouTube channel එක subscribe කරලා අපේ WhatsApp channel එකෙත් මේකේ අප්ඩේට් හම්බ වෙනවා. ඒක ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. හෙට ඒ කියන්නේ ජනවාරි 12 වෙනිදා උදේ 5:35ට මේ කම්පිටිෂන් එක ස්ටාර්ට් වෙනවා. එහෙනම් හැමෝම ඇකවුන්ට් හදාගෙන වැඩේට සෙට් වෙන්න.